ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ ආදරණීය යහළුවෝ හෙළියන් හැමෝම. ඉතින් ඔන්න මං අද මගේ යාළුවන්ට අරගෙන ආවා ගොඩාක් රසට ඉන්දියන් ක්‍රමයට හදාගන්න බණ්ඩක්ක කරි එකක් කොහොමද හදාගන්නේ කියලා. cuococonammaට මේ වගේ අලුතෙන් එකතු වෙන අලුත් වීඩියෝස් බලන්න ඔයාලා තාම මාව subscribe කරලා නැත්නම් subscribe කරලා ළඟම තියෙන bell එක click කරන්න. දැන් අපි බලමු අපේ මේ අලුත් බණ්ඩක්ක කරි එක හදාගන්න අපිට මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. බණ්ඩක්ක ග්‍රෑම් 250ක්, ලොකු තක්කාලි ගෙඩියක්, ඒ වගේම ලොකු බීලුණු ගෙඩියක්, සුදු ලුණු බික් දෙකක්, ඒ වගේම පුංචි ඉඟුරු කෑල්ලක්. ඊට අමතරව අපිට අවශ්‍ය වෙනවා සූදුරු, අබ, උළුහාල් ඇට ස්වල්පේ බැගින්, කහ කුඩු මේස හැඳි භාගයක් විතර, මිරිස් කුඩු මේස හැන්දක් විතර, ඒ වගේම 3-5 කුඩු මේස හැන්දකුත්. ඊට අමතරව අපිට අවශ්‍ය වෙනවා ගම් මිරිස්, ලුණු අපිට අවශ්‍ය ප්‍රමාණයට, ඒ වගේම තෙල් ස්වල්පයක්. ඊට අමතරව අපිට අවශ්‍ය වෙනවා පොල් කිරි මිලිලීටර් 150ක් විතර. පෙර සූදානම් කරගත්ත සියලුම ද්‍රව්‍ය ටික මෙන්න මේ ආකාරයට මම කැබලි කරගත්තා. බණ්ඩක්ක එක මේ වගේ කැබලි ලොකුවට හිටින ආකාරයටත්, බීලුණු ගෙඩියත් තක්කාලි ගෙඩියත් මේ වගේ පුංචි කොටු ආකාරයට කපා ගත්තා. ඒ වගේම ඉඟුරු සුදු ලුණු සිහින්ව ලියාගත්තා. අපි කපලා සූදානම් කරගත්ත බණ්ඩක්ක ටික පුංචි වෙලාවක් බෙද ගන්න අවශ්‍යයි. ඒ සඳහා සුදුසු වළඳක් ලිපේ තියලා ඒකට අපි තෙල් ටිකක් එකතු කරගමු. දැන් අපේ තෙල් ටික රත් වෙලා අපි මේ බණ්ඩක්ක ටික මේකට එකතු කරගමු. මෙන්න මේ ආකාරයට විනාඩි 2ක් විතර බැදුනට පස්සේ අපි මේ ටික තාච්චියෙන් ඉවත් කරගමු. තෙල් බේරෙන්න තියාගමු. දැන් අපි බණ්ඩක්ක ටික අස් කරගත්තට පස්සේ ඒ ඉතුරු වෙන තෙල් ටිකෙන් බණ්ඩක්ක කරියකට අවශ්‍ය සෝස් එක හදාගන්න ලෑස්ති වෙමු. දැන් අපේ තෙල් ටික රත් වෙලා තියෙන නිසා අපි මුලින්ම මේකට සූදානම් කරගත්ත අබ ටිකත්, සූදුරුත්, උළුහල් ඇට ටිකත් එකතු කරගමු. ඒත් එක්කම අපිට පුළුවන් දැන් මේකට සිහින ලියාගත්ත ඉඟුරු ටිකත්, ඒ වගේම සුදු ලුණු ටිකත් එකතු කරගන්න. සුදු ලුණු ටික මද වෙලාවක් බෙදුනට පස්සේ අපි මේකට සිහින්ව කපාගත්ත බීලුණු ගෙඩියක් එකතු කරගමු. අපේ ලුණු සුදු ලුණු ඉඟුරු මිශ්‍රණය රන්වන් පාට වෙන්න බෙදුනට පස්සේ අපි මේකට එකතු කරගමු කහ කුඩු ටිකක්, ඒ වගේම මිරිස් කුඩු ටිකක්, ඒත් එක්කම අපේ 3-5 කුඩු ටිකක්. දැන් මේ ටික හොඳින් කවලම් කරගන්න. මේ ටික තප්පර 30ක් වගේ බෙදුනට පස්සේ අපිට පුළුවන් ඒකට කපාගත්ත තක්කාලි ටිකත් එකතු කරගන්න. මේ සියල්ල හොඳින් කවලම් කරලා මද ගින්දරේ විනාඩියක් පමණ වළඳ වහලා තියන්න. දැන් අපිට පුළුවන් මේකට සම්පූර්ණම බණ්ඩක්ක ව්‍යංජනයට අවශ්‍ය ප්‍රමාණයට ලුණු, ගම් මිරිස් එකතු කරගන්න. ඔයාලගේ රසට, ඔයාලගේ කැමැත්ත අනුව ගම් මිරිස් එකතු කරගන්න පුළුවන්. දැන් නැවත වතාවක් හොඳින් කවලම් කරලා අපිට මේකට සූදානම් කරගත්ත පොල් කිරි එකතු කරගන්න පුළුවන්.
ඔයාලට තව පුංචි දෙයක් කියන්න තියෙනවා. මේ කෑම එක ඉන්දියන් කෑමක් නිසා මේකට අපිට පොල් කිරි වෙනුවට යෝගට් කර්ඩ් උනත් එකතු කරගන්න පුළුවන්. නමුත් මම අද සූදානම් කරගෙන තියෙන්නේ පොල් කිරි. දැන් මේ ටික හොඳින් කවලම් කරලා නැවත විනාඩි 2ක් විතර ඔයාලා මතක තියාගන්න බණ්ඩක්කා උයනකොට හැම වෙලාවෙම කූරු ගන්න පරිස්සමින්. මොකද බණ්ඩක්කා ඉක්මනින්ම තැම්බෙනකොට කැඩෙන සුළු ගතියක් තියෙන නිසා. දැන් තවත් විනාඩියක් විතර පුංචි කාලයකින් අපිට ලිප නිවා ගන්න පුළුවන්. අපි තවත් විනාඩියක් මේක මේ විදිහට තැම්බෙන්න දෙමු. ඔන්න විනාඩියකුත් ගත වුණා. දැන් අපේ බණ්ඩක්කා කරිය අපිට කෑමට ගන්න පුළුවන්. පේනවද? කෑලි කැඩෙන්නේ නැතුව ලස්සනට බණ්ඩක්කා ටික තැම්බිලා. ඔයාලට තවත් කියන්න පුංචි දෙයක් තියෙනවා. අපි මේක කලින් චුට්ටක් බෙදලා ගත්ත නිසා කෑලි කැඩීමේ ප්‍රවණතාවය ගොඩාක් අඩුයි. ඉතින් දැන් ඔයාලා රස බලන්න. ඉතින් ඔයාලත් ඔයාලගේ ගෙදර මේ විදිහට රසම රස බණ්ඩක්කා කරියක් හදලා cuococonamma Facebook page එකට ෆොටෝ එකකුත් එවන්නකෝ. ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක සම්බන්ධයෙන් තියෙන අඩුපාඩු, අදහස්, යෝජනා සියල්ලක්ම පහලින් කමෙන්ට් කරන්න. අපි තවත් අලුත් රසවත් වීඩියෝ එකකින් හමු වෙමු. මගේ යාළුවෝ හැමෝටම සුබ දවසක්.